අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ Android phone එකෙන් iPhone එකට මාරු වෙනවා නම් iPhone එකෙන් Android phone එකට මාරු වෙනවා නම් හෝ ඔයාගේ WhatsApp messages ටික ආරක්ෂිතව backup කරලා ඔයාගේ computer එකේ ඔයාට තියාගන්න ඕන නම් පාවිච්චි කරන්න ඕන tool එක මොකක්ද? මේක කරන්න පුළුවන්ද? බැරිද? මොන විදිහටද සිද්ධ වෙන්නේ කියලා. කලින් වීඩියෝ එකේදී මම කරා කොහොමද Android phone එක WhatsApp backup කරන්නේ iPhone එක WhatsApp backup කරන්නේ කියලා. ඒක බලන්න බැරි වුණා නම් ඔයාලට පුළුවන් Chanux WhatsApp backup කියලා search කරලා මෙන්න මේ වීඩියෝ එක බලන්න. දැන් එහෙනම් අපි කතා කරමු කොහොමද Android iPhone ඇතුලේ WhatsApp backup කරලා අලුත් phone එකකට මාරු වෙන්නේ හෝ WhatsApp backup එක කාටවත් පේන්නේ නැතුව සම්පූර්ණයෙන්ම backup කරලා ඔයාගේ computer එකේ ආරක්ෂිතව තියාගන්නේ කියලා. ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බැලුවොත් මේකට software ගණනාවක් හොයාගන්න පුළුවන්. මේක නොමිලේ කරන්න පුළුවන් හැකියාවක් නැහැ. දැන් මම හොයාගත්තේ මෙන්න මේ app එක my phone කියන මෙන්න මේ tool එක. ඔයාලට මේක ඇතුළට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. කෙලින්ම ඔයාට WhatsApp transfer කරන්න පුළුවන් Android සහ iPhone අතර. ඒ වගේම මම කලින් කිව්වා වගේම WhatsApp ඔයාලට backup කරගන්නත් ඒක පස්සේ restore කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒකට අවශ්‍ය tools download කරගන්න කියලා මේගොල්ලෝ මෙතන දාලා තියෙනවා. මේක ඔයාලට තවදුරටත් තේරුම් ගන්න පුළුවන් විදිහට මෙන්න මේ විදිහේ diagram එකක් මේගොල්ලෝ දක්වලා තියෙනවා. ඔයාලට පේනවා ඇති දැන් WhatsApp ගත්තම අපිට සාමාන්‍ය අපි පාවිච්චි කරන personal WhatsApp වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් WhatsApp business app එක වෙන්නත් පුළුවන්. මේ දෙකම එකම විදිහට වැඩ කරනවා කියලා තමයි මේ අදාළ වෙබ් අඩවියේ සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම මම experience කරපු එකෙනුත් මට ඒක බලා ගන්න පුළුවන් හැකියාව ලැබුණා. දැන් මම මේක මේ විදිහට download කරනවා. ඒ විතරක් නෙමෙයි මම මේකේ තියෙන key එක original key එක buy කරා. දැන් ඔයාලට මේකේදී options කීපයක් තියෙනවා. මේ වගේ ඔයාගේ data වල වටිනාකම ඔයාලට තේරෙනවා නම් මේක වෙන කරගන්න ක්‍රමයක් නැහැ කියලා තේරුණ ගමන් ඔයාලට තේරෙනවා මේක අපිට සල්ලි දීලා buy කරන එක තමයි කරන්න පුළුවන් එකම ක්‍රමය කියලා. ඉතින් සමහර විට ඔයාලට සල්ලි නැත්නම් සමහර අය මේක crack කරලා පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. ඉන්ටර්නෙට් එකෙන් හොර ක්‍රමයකට key එකක් හොයාගන්නවා වෙන්න පුළුවන්. ඉතින් මම recommend කරන්නේ buy කරොත් හොඳයි කියලා. ඔයාලට කැමති විදිහකට මේක කරගන්න පුළුවන්. දැන් software එක ඔයා download කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ tool එකක් මේ විදිහේ software එකක් තමයි එන්නේ. මම මේ විදිහට ගිහිල්ලා මගේ මම download කරපු මම මිලදී ගත්ත key එක දාලා මේක activate කරගන්නවා. එතකොට මට කිසිම restriction එකක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලන්ගේ customer support එකත් අපිට හම්බ වෙනවා. මුලින්ම මම කරන්නේ මගේ iPhone එකට මේ විදිහේ lightning cable එකක් ගහලා මගේ computer එකට connect කරගන්නවා. ඒ වගේම මගේ Android phone එකටත් ඒකට අදාළ cable එක ගහලා මගේ computer එකට connect කරගන්නවා. දැන් ඔයාලට තේරෙනවානේ ඔයාගේ computer එකට phones දෙකම connect කරගන්න ඕනේ. Android එකෙන් iPhone එකට backup කරත් iPhone එකෙන් Android එකට backup කරත්. ඉතින් මේක plug කරගත්තම ඔයාලට පේන මෙති source device එක සහ destination device එක මේ විදිහට පෙන්නනවා. source device එක තියෙන්නේ දැන් මම මාරු වෙන්න හදන්නේ මගේ Android phone එකෙන් iPhone එකට. එතකොට මගේ source ඒ කියන්නේ මගේ original WhatsApp එක තියෙන්නේ Android phone එකේ. ඊළඟට මම ඒක අලුතින් දාගන්න යන්නේ මගේ අලුත්ම iPhone එකට. දැන් මේ විදිහට ඔයාලට පේනවා ඇති source එක වෙන්නේ මගේ Android phone එක, destination එක වෙන්නේ මගේ iPhone එක. දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට transfer කරන්න විතරයි. එතකොට මේගොල්ලෝ අපිව guide කරනවා පුංචි දේවල් ඔයාගේ app එකේ කරන්න ඕනේ කියලා. පළවෙනි එක තමයි ඔයා Android phone එකේ developer option enable කරන්න ඕනේ. ඒකට යන්න ඕන steps ටික ඔයාලට පේනවා ඇති. settings වලට යන්න, මේ විදිහට මෙතනට යන්න, මෙතන 7 පාරක් click කරන්න. මේ විදිහට ලස්සනට ඒගොල්ලෝ instructions දීලා තියෙනවා. මේ ටික follow කරාට පස්සේ ඔයාලට okay කරන්න පුළුවන් හැකියාව තියෙනවා. දැන් ඔච්චරයි ඇත්තටම කරන්න ඕනේ. ඊළඟට ඔයාලගේ iPhone එකේ Find My iPhone එක తాවකාලිකව disable කරන්න කියලා මේගොල්ලෝ request එකක් කරලා දිනවා. ඔයාලට පුළුවන් ඒකත් මේ විදිහට අයින් කරන්න. ඔයා කැමති නම් විතරක් මේ දෙක කරාට පස්සේ මේක සම්පූර්ණයෙන්ම මේ විදිහට transfer වෙනවා. මේකදී ඔයා දැනගන්න දෙයක් තියෙනවා. ඔයාගේ Android phone එකට තවත් customize කරපු WhatsApp app එකක් install වෙනවා. මේක install වුණාට පස්සේ ඔයාගේ අනිත් WhatsApp එක සමහර විට වැඩ කරන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ නිසා ඔක්කොටම කලින් ඔයාට පුළුවන් ඔයාගේ phone එකේ settings වලට ගිහිල්ලා අර මම කලින් කියලා දීපු විදිහට ඔයාගේ Google එකට ඔයාගේ WhatsApp එක backup කරගන්න. ඔන්න දැන් ඒක හරි. මේ process එකෙන් පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ iPhone එක අතට අරන් WhatsApp එක සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න. ඉතින් මේක ගොඩක් simple දෙයක්. චූටි කාලයක් යනවා computer එකට backup එක වැදිලා ආයෙ ඔයාගේ phone එකට restore වෙන්න. දැන් මේක අනිත් පැත්තටත් කරන්න පුළුවන්. මම iPhone එකට WhatsApp backup එක සම්පූර්ණයෙන්ම transfer කරගෙන ඊට පස්සේ සති එකමාරක් විතර මගේ primary device එකට iPhone 12 Pro Max එක මේ වෙනකොට පාවිච්චි කරා. දැන් එතකොට updates එනවානේ අලුතින්ම. ඒ කියන්නේ අලුත් messages එනවා, අලුත් text messages එනවා, ඒ වගේම අලුත් contacts එකතු වෙනවා. ඊට පස්සේ මට සම්පූර්ණයෙන්ම මෙතන මේ switch කියන button එක press කරාට පස්සේ source එකයි destination එකයි මාරු වෙනවා. ඊට පස්සේ මට පුළුවන් වුණා පැහැදිලිවම මගේ iPhone එකේ ඉඳන් Android phone එකට ආයෙත් මගේ WhatsApp එක සම්පූර්ණයෙන්ම backup කරගන්න. ඊට පස්සේ ඔයාලට පොඩි ටිප් එකක් දෙන්නම්. ඔයාගේ Android phone එකේ WhatsApp apps දෙකක් තියෙනවා. එකක් තමයි original WhatsApp එකෙන් ඔයා install කරගත්ත එක. අනිත් එක තමයි මේ computer එකෙන් ඔයාගේ phone එකට install කරපු WhatsApp එක.
ඔයාගේ ඔරිජිනල් Play Store එකේ තියෙන WhatsApp එකට ඔයා හරියට ලොග් වුණාට පස්සේ ඔයාට පුළුවන් අර කලින් ඉන්ස්ටෝල් කරපු WhatsApp එක සම්පූර්ණයෙන්ම remove කරලා uninstall කරලා දාන්න. ඊට පස්සේ ඔයාට මේක සාමාන්‍ය විදිහට පාවිච්චි කරගන්න පුළුවන්. දැන් ඇත්තට මේක මගෙන් ගොඩක් අහලා තිබුණු ප්‍රශ්නයක්. Android phone එකක් තියෙන කෙනෙක් අලුතින් iPhone එකක් ගන්නකොට තමගේ WhatsApp chat messages backup එක සම්පූර්ණයෙන්ම දාගන්න විදිහක් නැහැ. ඒ වගේම තමයි iPhone එකක් තියෙන කෙනෙක් Android එකට මාරු වෙද්දිත් මේක කරගන්න විදිහක් නැහැ. මම හිතන්නේ ඔයාට හොඳ solution එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තට මම මේක කරන්න කලින් සතියක් පාවිච්චි කරන්නත් හේතුව වුණේ ඊට පස්සේ මොකක් හරි වෙලා මේක නැති වෙලා යයිද දන්නේ නැහැ කියන බයත් එක්ක. දැන් ඔයා මේ software එක මෙලදී ගත්තට පස්සේ ඔයා මොකක් හරි විදිහකින් download කරලා පාවිච්චි කරන්න පටන් ගත්තට පස්සේ ඔයාට පේනවා ඇති backup WhatsApp on device. එතකොට මේ විදිහට බෑකප් කරන්න පුළුවන් හැකියාවත් කම්පියුටර් එකේ තියෙන එක රීස්ටෝර් කරන්න පුළුවන් හැකියාවත් මේගොල්ලෝ දීලා තිනවා. දැන් ඔයාලට පේනවා ඇති මගේ නෝට් එකේ බෑකප් එක කම්පියුටර් එකේ තියලා තියෙනවා. මට අවශ්‍ය වෙලාවට කම්පියුටර් එකෙන් උනත් මේ දේවල් එක්ස්ට්‍රැක්ට් කරලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. එතකොට මේ දෙක ට්‍රාන්ස්ෆර් කරන්න වගේම මේ දේවල් බෑකප් කරලා ආරක්ෂා කරගන්නත් ඔයාලට මේ ටූල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මීට අමතරව ඔයා මොනවා හරි දේවල් දන්නවද? මේක කලින් කරලා තියෙනවා නම් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දක්වන්න. තවත් මේ වගේ දේවල් බලන්න අනිවාර්යෙන් Chanux Bro subscribe කරන්න, notification bell icon එක click කරන්න, Instagram එකේ Chanux Bro follow කරන්න. ඊගව සිංහල geek show එකෙන් ඉක්මනට හම්බෙමු.